කලක් ඊශ්‍රායලයේ දකුණු දිගවැරළේ කුඩා ගම්මානයක් වූ එලාත් දැන් ප්‍රදේශවාසීන්ගේ සහ සංචාරකයන්ගේ ප්‍රධාන ආකර්ෂණීය වූ නගරයක් බවට පත් වෙලා. ඉතින් අද මේ පුංචි වීඩියෝවෙන් මම ඔයාලා වරගෙන යන්නේ සුන්දර වූ එලාත් නගරය පැත්තටයි. එලාත් නගරය යනු සංචාරක ව්‍යාපාරයේ වටා පදනම් වූ පුංචි නගරයක් වෙලා ලොකු කුඩා සැමට විනෝදජනක ක්‍රියාකාරකම් සඳහා පුළුල් ලෙස නවීකරණය කළ පහසුකම් වලින් සමන්විත ජෝර්දානයේ හෝ ඊජිප්තුවේ ත්‍රාසජනක ගමනක් යාම සඳහා කේන්ද්‍රීය ස්ථානයක් ලෙසත් හිරු බැස යාම, කිමිදීම, ස්වාභාවික මම්පෙත්, කඳු නැගීම හෝ දේශ සීමාවන් තරණය කිරීම සඳහා ඔබේ කාලය ගත කරන්න සුදුසුම නගරයක් බවට පත් වී අවසන්. ඊටත් වඩා නගරේ වසරකට දින 10කට වඩා අඩු වර්ෂාවක් පවතින බැවින් ඔබට ඕනම කාලයක විනෝද ගමනක් හා නිවාඩුවක් ගත කිරීමට නොබියෝ යා හැකි නගරයක් ලෙසට ප්‍රචලිතයි. එලාත්ති නවාතැන් නේවාසිකාගාරවල සිට සුඛෝපභෝගී හෝටල් 51ක් මේ වෙනට පිහිටුවලා තිනවා. ඊට අමතරව එලාත් සතුව හොඳ අවන්හල්, රාත්‍රී සමාජශාලා සහ වැට් බදු වලින් නිදහස් සාප්පු සවාරි බොහොමයක් තිබෙනවා. 60000කට අධික පදිංචිකරුවන්ගේ යුත් හිරු කිරණ වැටෙන නගරය යුරෝපයේ පුරා සංචාරකයන් අතර විශේෂයෙන් ජනප්‍රිය නගරයක් බවට පත් වී අවසానයි. එලාත්හි ප්‍රධාන ආකර්ෂණය වන්නේ එහි දිදුලන නිල්වන් මුහුදයි. ලෝකයේ හොඳම ජලජ ජීවීන්ගේ පිරී ඇති රතු මුහුද, ස්නෝකලින් කිමිදීම සහ අනෙකුත් ජල ක්‍රීඩා සඳහා ලෝකයේ හොඳම ස්ථාන වලින් එකක් ලෙස හැඳින්වෙනවා. එවැගේම දියට ඉදිකළ ඇති නිරීක්ෂණාගාරය එලාත්හි ආකර්ෂණය තවත් ඉහළාගයක් ගනී. මෝරුන් සහ මුහුදු කැස්බෑවන් විශාල එලිමහන් ටැංකිවල පිහිනන දර්ශනය ඔබ මවිත කරනු ඇත. මෙම නිරීක්ෂණාගාරය රතු මුහුදේ වර්ණවත් මාළු සහ පොහොසත් කොරල් පොළ සඳහා කවුලුවක් සපයනවා. එලාත්හි ආකර්ෂණීය කොරල් පරය වෙරළ දිගේ මීටර 1200ක් පමණ විහිදෙනවා. ඉතින් ඔබත් ඊශ්‍රායල් පිහිටි සුන්දරම සංචාරක නගරයේ දවසක නරඹන්නට අවස්ථාවක් කරගන්න. එහි ඇති අපූර්ව අත්දැකීම් සමුදාය ජීවිතයට එකතු කරගන්නත් අමතක කරන්න එපා. ස්තුතියි.